ගංවතුරෙන් පීඩාවට පත් වූ අපේම ජනතාව වෙනුවෙන් ස්වර්ණ වාහිනී ස්වර්ණ ශ්‍රී සහන සත්කාරය හා ඩයලොග් ආයතනය එකතුව උඩුබද්දාව ප්‍රදේශයට බෙදා දීම සඳහා වියලි ආහාර හා ජලය ඖෂධ ඇතුළු අත්‍යවශ්‍ය භාණ්ඩ රාශියක් බෙදා දීමේ වැඩසටහන මගින් දැන් සංකේතාත්මක වශයෙන් උඩුබද්දාව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට එම භාණ්ඩ ලබා දෙන මොහොතයි. හැම මොහොතකම අපේ ජනතාවට සරණක් වෙන්න ස්වර්ණ වාහිනී මාධ්‍ය ජාලය හැම වෙලාවකම ඔබට එනවා. ඒ විදිහට මේ ගංවතුරෙන් පීඩාවට පත් වෙච්ච අපේම ජනතාවට සරණක් වෙන්න ස්වර්ණ ශ්‍රී සත්කාර වැඩසටහන ගානේ 6 අපි ක්‍රියාත්මක කරා. එහි තවත් එක් පියවරක් විදිහට අද දවසේදී වියලි ආහාර, ඒ වගේම සනීපාරක්ෂක ද්‍රව්‍ය, පානීය ජලය, ඖෂධ ඇතුළු තවත් අත්‍යවශ්‍ය ද්‍රව්‍ය රැසක් සමගින් මේ උඩුබද්දාව ප්‍රදේශයේ පීඩාවට පත් වෙලා ඉන්න අපේම ජනතාවට සරණක් වෙන්න මේ අද දවසේදී අපි ඇවිල්ලා ඉන්නවා. මේ මොහොතේදී අපි ආවා උඩුබද්දාව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට. ඉතින් එහි මේ ප්‍රදේශයේ අයට පීඩාවට පත් වෙලා ඉන්න අපේම ජනතාව වෙනුවෙන් තමයි මේ වියලි ආහාර ද්‍රව්‍ය අපි බෙදා හරින්න සූදානම් වෙලා ඉන්නේ. අලෙවිය වගේම සමීක්ෂණ අධ්‍යක්ෂක ස්වර්ණ වාහිනී ආයතනයේ ප්‍රශාන්ත් දිලීප මහතාට, ඒ වගේම ඩයලොග් ආයතනය වෙනුවෙන් පැමිණි වෙන්විත් මහතාට මම ගෞරවයෙන් ඔබ ආරාධනා කර සිටිනවා. උඩුබද්දාව බැංකු සංගමේ සහකාර කරුණාකරු මලක්චන්ද්‍ර හේරත් මහතාට මේ ගෞරවමය ආහාර භාර දෙන ලෙස සංකේතාත්මකව.